ආයුබෝවන් රෝරස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න හිතුවේ බිත්තර පූරි හදාගන්න විදිහ. ආට පිටි වලින් තමයි මම අද මේ පූරි එක හදාගන්නේ. ඔයාලට පාන් පිටි වලිනුත් මේක හදාගන්න පුළුවන්. ඉතින් මේ පූරි එක හදන විදිහ බලන්න ටිකටම මාත් එක්ක රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා. අවශ්‍ය ද්‍රව්‍ය පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි හදලා බලමු නේද? අද මම මෙතන ආට පිටි ග්‍රෑම් 500ක් අරගෙන තියෙනවා. පොල් තෙල් මේස හැඳි 4යි. ලුණු කුඩු තේ හැඳි 1කුයි, බේකින් සෝඩා තේ හැඳි භාගකුයි අරගෙන තියෙනවා. ඒ වගේම අපිට අයිස් වතුර ඕන වෙනවා. මුලින්ම ආට පිටි වලට ලුණු කුඩු ටික එකතු කරගන්නවා. ඊළඟට බේකින් සෝඩා තේ හැඳි භාගයක් දාගන්නවා. ඊළඟට පොල් තෙල් දාගන්න ඕන. දැන් මේ ලුණු, පොල් තෙල්, බේකින් සෝඩා හොඳට ආට පිටි ටිකත් එක්ක කලවම් කරගන්නවා. බේකින් සෝඩා කියන්නේ ආප්ප සෝඩා වලට. ඊළඟට අයිස් වතුර ටික ටික දාගෙන පිටි ටික අනා ගන්න ඕන. වතුර වැඩි කරගන්න නම් එපා. ටික ටික දාලා අනා ගන්න. ඔයාලට මේක හදාගන්න ආට පිටි ඕනේ නැහැ. පාන් පිටි වලිනුත් හදාගන්න පුළුවන්. මට මේ ඩෝ එක හදාගන්න වතුර මෙෂරින් කප් 1/4ක් විතර ගියා. ඔයාලා ගන්න පිටි එක අනුව වතුර ප්‍රමාණය අඩු වැඩි වෙන්න පුළුවන්. දැන් ඔයාලා මේ ඩෝ එක විනාඩි 5ක් විතර හොඳට නීට් කරගන්න. ඊළඟට මම මේකට පොල් තෙල් මේස හැඳි එකක් දාගන්නවා. දැන් අපි මේ ඩෝ එක හොඳට අනාගමු. මේ තියෙන්නේ මෙන්න මේ විදිහට. දැන් අතේ තෙල් ටිකක් ගාගෙන ඩෝ එකෙන් මේ විදිහට බෝල හදා ගන්නවා. ඔයාලට මේ බෝල කැමති සයිස් එකකට හදා ගන්න පුළුවන්. මේ තියෙන්නේ මේ විදිහට මම ඔක්කොම ටික හදාගත්තා. දැන් මේ ටික වහලා පැය භාගයක් විතර පිපෙන්න තියාගන්න. ඊළඟට පිරවුම හදාගන්න මම මෙතන බිත්තර දෙකක් අරගෙන තියෙනවා. කෑලි මිරිස් තේ හැඳි 1යි, ගම් මිරිස් තේ හැඳි භාගයයි, ලුණු කුඩු තේ හැඳි භාගයයි, කොත්තමල්ලි කුඩු තේ හැඳි භාගයයි, ගරම් මසාලා තේ හැඳි භාගයයි, කහ කුඩු තේ හැඳි භාගකුයි අරගෙන තියෙනවා. ලොකු ලුණු ගෙඩියකුයි, අම්මිරිස් කරල් 4ක්, කරපිංචා කොළ ටිකක් හීනියට කපාගෙන අරගෙන තියෙනවා. ඊළඟට භාජනයක් ලිපේ තියලා තෙල් ටිකක් දාගන්නවා. තෙල් ටික රත් වෙනකොට කපාගත්ත ලුණු දාගන්නවා. දැන් අමු මිරිස් ටික කරපිංචක් දාගන්නවා. දැන් අපි මේ ටික හොඳට කලවම් කරගමු.
ඊළඟට මම ලුණු කුඩු දාගන්නවා. ගම්මිරිස් කුඩු, කෑලි මිරිස්, කහ කුඩු, කොත්තමල්ලි කුඩු, අන්තිමට ගරම් මසාලා ටිකක් දාගත්තා. ඔයාලට කොත්තමල්ලි කුඩු, ගරම් මසාලා නැත්තම් 3-5 කුඩු තේ හැඳි භාගයක් විතර දාගන්න. දැන් මේ ටික හොඳට ආයි කලවම් කරගමු. ඊළඟට බිත්තර එකතු කරගන්නවා. මම ගත්තේ බිත්තර 2යි. ඔයාලට කැමති ප්‍රමාණයක් එකතු කරගන්න පුළුවන්. මේ බලන්න දැන් අපේ පිරුවම ලෑස්ති. මේ තියෙන්නේ පැය භාගයක් පිපෙන්න තියලා අරගත්ත පිටි බෝල ටික. දැන් මුලින්ම ලෑල්ලකට පිටි ටිකක් දාගන්නවා. ඊළඟට පිටි බෝලයක් අරගෙන මේ විදිහට වටේට පැතලි කරගන්නවා. දැන් ඒක අනිත් අත උඩින් තියලා හදාගත්ත මිශ්‍රණයෙන් ටිකක් මේ විදිහට මැදට දාගන්න ඕන. ඔන්න බලා ගන්නකෝ. දැන් මිශ්‍රණය මැදි වෙන විදිහට වටෙන් කවර් කරගන්න ඕන. ඔයාලා හොඳට බලා ගන්නකෝ කොහොමද හදාගන්නේ කියලා. දැන් මේ විදිහට පිටි බෝලේ ලෑල්ල උඩින් තියලා හොඳට පිටි ටිකක් ගා ගන්නවා. ඊළඟට අපි මේක හොඳට තුනී කරගන්න ඕන. මේ බලන්න මෙන්න මේ ගානට හදාගන්න. ඊළඟට මම භාජනයක් ලිපේ තියලා ඒකට තෙල් ටිකක් දාගන්නවා. තෙල් ටික රත් වෙනකොට හදාගත්ත පූරි එකක් දාගන්නවා. ඔයාලා මේ පූරි එක හදාගද්දී ඔයාලට කැමති සයිස් එකට ලොකු පොඩි කරලා හදාගන්න පුළුවන්. දැන් මේක අනිත් පැත්ත හරව ගන්න ඕන. මේ බලන්න දැන් මේ පිම්බීගෙන එන්නේ මේ පූරි එක. ඔයාලට පේනවද දැන් පපඩමක් වගේ පූරි එක පිම්බිලා. එක පැත්තක් ගොඩාක් වෙලා තියාගන්න එපා. දෙපැත්ත හරව රන්වන් පාට වෙනකම් බෙද ගන්න. මේ ගානට බෙදුනට පස්සේ මේක මම තෙලෙන් අයින් කරගන්නවා. ඔයාලා මේ විදිහට ඔක්කොම ටික හදාගන්න. ඊළඟට බෙදගත්ත පූරි වලට මම මේ විදිහට ගිතෙල් ටිකක් ගා ගන්නවා. ඔයාලට මේකට බටර් උනත් ගා ගන්න පුළුවන්. මේ විදිහට මුකුත්ම නොගා කන්නත් පුළුවන්. හැබැයි ගී හරි බටර් හරි ගාගත්තාම රසයි. මාගරින් නම් ගා ගන්න එපා. එතකොට ලුණු රසක් එනවා. මේ තියෙන්නේ මම හදාගත්ත බිත්තර පූරි ටික. මේක හරිම රසයි. ඒ වගේම මේක අපිට පරිප්පු කරි එකක්,
මස් මාළු ඒ වගේ ඕනම කරි එකක් එක කන්න පුළුවන්. අපි මැදට බිත්තර මිශ්‍රණය දාලා හදාගන්න හින්දා අපිට කරි එකක් නැතුව වුණත් මේක කන්න පුළුවන්. ඉතින් ඔයාලා හදලා බලලා රස කොහොමද කියලා මට කියන්නකෝ. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුතින් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.